මම සමාජ මාධ්‍ය තුල දැක්කා පොහොට්ටුවේ මන්ත්‍රීවරයෙක් අපි 2024 අපිට කැමති ජනාධිපති කෙනෙක් තෝරගෙන අම්මට සිරි වෙන්න දෙනවා කියලා පෝස්ට් එකක්. දැන් මේ කොහොමද මෙහෙම වෙන්නේ? කවුද මේගොල්ලෝ පත් කරන්න යන ඒගොල්ලන්ගේ ජනාධිපති? දැන් අපිට පේනවා රනිල් වික්‍රමසිංහ කියන්නේ IMF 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 වෙන විසඳුමක් තියෙනවා නම් මට කියන්න. දැන් මේක පරණ තැටියක් නේ, මේක පරණ මන්තරයක්. මේක වසර දහස් ගාණක් මතුරපු මන්තරේ IMF IMF. මොනවද ඒකෙන් උනේ? ඒකෙන් මේ අර මුදලගේ සහෝදරයා කිව්වා වගේ රටේ ජාතික සම්පත් සියල්ල වෙනසුවා. නැත්තර නැති කරා. දැන් මේකට විකල්පව අපි ධනාරගල ව්‍යාපාරයේ හැටියට අපිටත් තියෙනවා මන්තරයක්, අපිත් මතුරනවා මන්තරයක්, අපේ අලුත් මන්තරයක් සහායක බලගතු එක. මේ පසුගිය අවුරුදු දෙක ඇතුලේ ක්‍රමානුකූලව වර්ධනය වෙමින් එන ජනතා විරෝධී සංවිධානාත්මකව ඉදිරියට අරගෙන ඒ විධික්‍රම පාලකින් එළබුවේ විධික්‍රමය පාවිච්චි කරලා මේ රටේ බලය කොහොමද දුප්පතුන්ගේ අතට පත් කරගන්නේ කියන අරගලයේ තමයි අපි ජනාරගල ව්‍යාපාරය හැටියට රට පුරා මේ දේශන පවත්වමින් කියා කරගෙන යන්නේ. දැන් අද ගත්තාම කාට හරි පේනවා පුංචියට පුංචියට තමයි මේවා වෙන්නේ. මේක පුංචියට පුංචියට හරි වෙනුණා. වෙනුණා. මේක ඉතා බලගත් කාරණාවක්. මොකද එදා අරගලයේ වෙලාවේ නොතිවිච්ච අරගලයේ වෙලාවේ නොසිතපු ඒ ක්‍රියාකාරීත්වය ජාතික මට්ටමට නොතිබිච්ච එකක් අපි අද ක්‍රමානුකූලව වසර දෙකක් තුල ලංකාව පුරා මේක කියාගෙන එනවා. දැන් රනිල් කියනවා මං ගත්තේ බංකොලොත් වෙච්ච රටක්. බංකොලොත් වෙච්ච රටක් නේ, බංකොලොත් කරපු රටක්. අර නිදහස් වෙළඳ කලාපයේ 4-6 කාමරේ දුම්ක් විඳලා බඩට හරියට නොකා එකතු කරපු ඩොලර් වතු කම්කරුවෝ රොටි බාගේ අර ඉටිකොලේ දාගෙන වැස්සේ තේදල්ලෙන් හොයපු ඩොලර් ටික මේ රටේ ගෘහණියෝ විදේශගත වෙලා හොයපු ඩොලර් ටික මුන් හොරකම් කළා ඔක්කොම මුන් රට බංකොලොත් කළා. මේක නිකන් බබා වගේ කියන්නේ නෑනවා බංකොලොත් වෙච්ච රටක් මම බාරගත්තා කියලා. සහෝදරවරුනි, දැන් මේ කාරණාව අපි හැමදාම කියනවා මේක රනිල්ට විකල්පව වෙන මාවතක් ඉතුරු වෙලා නැහැ, ධනපති ක්‍රමයට විරුද්ධව වෙන මාවතක් ඉතුරු වෙලා නැහැ, ජනතා ක්‍රියාකාරීත්වයේ තුලින් ජනතා බලයක් පිහිටවනවා ඇරෙන්න මේ ඡන්ද හරහනම් මේක කරගන්න ආපා විද්‍යුත් මේ 74 වසරක් පුරා ඡන්ද ඡන්ද එහෙට මෙහෙට ඡන්ද දිදී ජනතාව රැවටිලා තියෙනවා ඕන තරම්. තවත් නම් මේ ජනතාව රවට්ටන්න අපි ලෑස්ති නැහැ. අපි ජනතාවට කියනවා එකතු වෙන්න. මේ තමයි ක්‍රමය. මේක බය වෙන්න දෙයක් නැහැ. දැන් අපි හෙට අනිද්දා වෙනකොට අපේ ජනාරගල ව්‍යාපාරේ වැඩපිළිවෙල අපි ජනගත කරන. ඒකත් එක්ක එකතු වෙන්න පුළුවන් හැම කෙනාටම අපි ආරාධනා කරනවා. ජනාරගල ව්‍යාපාරේ ඉදිරියට ගෙන යාම වෙනුවෙන්. ඒ නිසා අපිට විශ්වාසයි දැන් සැප්තැම්බර් වෙනකොට IMF එකේ නියෝජිත වෙනවා ආයෙත් සාකච්ඡාවට. ඊළඟ කප්පාදු වටේ යෝජනා කරන්න. මේ පෙරේදා IMF එක ආපු නියෝජිතයෙක් කියලා දෙනවා මේ කාලේ සද්ද නැතුව ඉන්න ඕනේ දැන් රටට මේ මුකුත් කරන්න නරකයි කරදරෝ උද්ඝෝෂණ රට අමාරු අඩියක තියෙන්නේ මේ රනිල් කියන්න ඕන එක IMF එකේ නියෝජිතයා අපිට කියනවා ලංකාවේ දැන් මේක ඒ මොකද්ද එහෙම වෙන්නේ කොහොමද දැන් ඒ නිසා ඇත්තටම මේ කරගෙන යන්නේ අර වසන්ත සහෝදරයා කිව්වා වගේ ඉන්දියානු චීන එතකොට ඔය අධිරාජ්‍යවාදී බලවේගවල තියෙන ඌමනාව තමන්ගේ බල පරාක්‍රමයන් මේ කලාපයේ තහවුරු කර ගැනීම පැත්තෙන් ගෙන යන්නා වූ ක්‍රියාමාර්ගය මේ ඉදිරියට යන්නේ. ඉතින් මේ ක්‍රියාමාර්ගයට ඔය හොඳ කතික කතා කතා කරලා හොඳට තර්ක ඉදිරිපත් කරලා මෙහෙම කරන්නම් කියලා මේකට විසඳුම් හම්බ වෙන්නේ නැහැ. මේකට වහම ඡන්දයක් තියන්න කියලා ඡන්දෙන්පත් උනත් මේකමයි වෙන්නේ. ඒ නිසා ජනාරගල ව්‍යාපාරයේ අපි ජන අරගල ව්‍යාපාරයේ අරගලයේ වෙනුවෙන් ජනතාව සංවිධානය කරගෙන යනවා. දැනට ලංකාව පුරා ප්‍රදේශ කීපයක දැන් ජන අරගල කමිටු පටන් අරගෙන වැඩ කරගෙන යනවා. ඒ වයින් ක්‍රියාකාරීව බිහි වෙනවා.
एवाए सहोदरवरु अध्ययने करमीन पेरटेनवा एबांधु सहोदरु समग जातिक मट्टमे अपि विशाल जातिक समलुवक पवत्तला मे क्रियामार्गे पेरट गेन यन्न जनारगल व्यापारे सदी पहदी सिटनवा कियन एक मतक करन्न कैमति।